समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्गमोक्खदम् धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स संगामीमि मतं सेयो यं चे जीवे पराजितोति सद्धर्म श्रवणाभिलाषी गुणबर वासनावंत पिंगत्नी भाग्यवत बुद्धिजानन वहन्से नमक लोकेट पहलवेला लोक सत्य करहि करुणावेन लोकेट धर्मीय देशना कराट पस्से सत्यट पुलुवंकम लबेनवा पिलिसरणक लबेनवा ए धर्मीय ओस्से कल्पना करला जीवित यथार्थे तेरुं अरगेन तमन गेवागेन निस्सार जीवितेट तेत तियला अनवश्य देवल पोषणे करन्न कैप वेन मनुष्य जीविते वटिनाकम तेरुं अरगेन ओन नति देवल पस्से दुवनेक नवत्तगेन लविच्च जीवितें प्रयोजनयक् गन्न प्रतिफलयक् निला गन्न मनुष्यगे हित यमु वेनवा एहेम यमु वेन एतम पेरिस पविद्दट यमु वेनवा पविद्दट यमु वेला प्रतिपत्ति पूर्णे करमिन तमंगे संसार जीविते केलवर करगन्न समहरुंट मेक एहेनकोट परक्कु वेडी एगुल्लो जीविते गेदरट वेला अने देयनी अपि मे मार बंधनयकट अहुनानी किय किय तव तवत एवम वेडी करगन्न देवलुत् करनो समहरु गलो गन्न देवलुत् करनो समहारुंट मेक दैनिन्नेम नै समहारुंट कोच्चर बनिगुव दैन मम पहुगे दवसक ओय मरण सति भावनाव गेन कथा कला एतम मयत एक्क इतिन समहारुंट मेरेनवा किला दैनगेन मिन गानक नै तमंगे बल्लवत अरगेन बल्ला तीनो अंतिमट हेमवत दुक एकेन दुक दैनिन्ने नै मे जीविते यथार्थे तेरुं गन्न आन्ने जीविते यथार्थे हेम केनेक्टम तेरुं गन्न लबेन्ने नै ए जीविते यथार्थे हेमोटोम दैन पिंगतुनि अपिट उनत अवुरुदु गानक यनकम ओक दैनुन्ने नै කාලයක් ගියාට පස්සේ තමයි බුදුරජාණන්සේගේ ශාසනේ හරය තේරෙන්න ගත්තේ. ඒතර ඒ ශාසනේ හරය තේරෙන පින්වන්ත වීරය කරමින් ශාසනයට ඇවිල්ලා වීරය මුල් කරගෙන ශාසන ප්‍රතිපදාව පූර්ණේ කරනවා. බුදුරජාණන් වහන්සේගේ ශාසනය තුළ මේ කතාව වුණාට පස්සේ අපේ පින්වතුන්ලාට උපදින්න ඕනි මේ වීරයක් තියෙනවා. අන්නේ වීරය කියන එක ලේසි පහසු වීරයක් නෙමෙයි. මේ අතීතයේ හිටිය මහෞතුමන් වහන්සේලා නිවන් දකින්න අනන්ත ප්‍රමාණ වීරය කළා තියෙනවා. චක්කපාල මහ රහතන් වහන්සේ තමන්ගේ ඇස් අන්ධ වෙනකම්ම භාවනා කළා තමයි රහත් වුනේ. මහා පිංතේන උතුමුනේ. මහා වීරයක් දැරලා තමයි රහත් වුනේ. පීතිමල්ල තෙරුන් වහන්සේ භාවනා කරලා සක්මන් කරලා බැරි වෙනකොට බඩ ගාගෙන භාවනා කරද්දි වැද්දෙක් විදිනවා මේ ඊතලෙකින් මුවෙක් කියලා හිතලා. විදිනකොට ඒ වැදිච්ච ඊතල පාර ගලවලා තනකොළ ටිකක් ළඟ තිබ්බ කොළ කෑලි ටිකක් අරගෙන මිටි කරලා තියාගෙන භාවනා කළා තමයි රහත් වුනේ. දාම ජීවිත අපේක්ෂාව අතහැරලා දාලා භාවනා කළා රහත් වුණා. අතීතේ සමහර ස්වාමීන් වහන්සේලා එක්තරා ස්වාමීන් වහන්සේ නමක් ගතපච්චාගතවත කියලා මහා දුෂ්කර වතක්. ඒ දුෂ්කර වත අවුරුදු 21ක් පිරුවා. 21ක් පුරලා තමයි රහත් වුනේ. ලංකාවේ අතීතයේ වැඩි ඉඳලා තියෙන මහෞතුමන් වහන්සේලා සත්වසක් අවුරුදු 7ක් නොනිදා භාවනා කළා. නොනිදා භාවනා කළ ඒත් රහත් වෙන්න බැරුණා. ඊට පස්සේ ආයි 12 වසක් 16 වසක් භාවනා කළා තමයි ඒකත් ගතපච්චාගත වත පුරමින් නොනිදා භාවනා කරමින් බලන විට මහාවීරයක් නේ හිතන්නවත් බැ සමහර වෙලාවට අවුරුදු 7ක් නොනිදා භාවනා කරා කම පිංගුතුලට දින 7ක් පුළුවන් මලගියකවත් ඉන්න නොනිදා භාවනා කරනක පැත්තක දාන්න වච්චර ගිහිල්ලා බොරු කීකේ කියන්න දන්න ඔක්කොම දේවල් කීකේ ඉන්න මලගියකවත් දවස් 7ක් ඉන්න බැ පිංගුතුල. කියන්නේ මේ මිනිසුන්ට තිබ්බ වීරය ආන්නේ වගේ උතුම වර්තමානෙත් බිහි වුණ තරහතන් වාසලේ මගපලලාභින් කියන එක අඩු වෙන්නේ නැහැ. එච්චරම ඕනි නැහැ. දවසට පැයකමාරක් දෙකක් භාවනා කරන්න කාලයක් හදාගන්න එපයි නේ. එහෙමයි. ඒ නිසා වීර්ය කියන එක තිබ්බත් කවදටත් නිවන් දැක් ගන්න පුළුවන්. දැන් බුදුරජාණන් වහන්සේ එක තැනකදී දේශනා කරන අර දස්සන කතාවක් මේ මං වගේ කෙනෙකුත් මේ ධර්මතාවය අවබෝධ කරගත්තේ මෙච්චර මහන්සියෙන්. හීන වීරයක් තියෙන
මේ දුෂ්ප්‍රඥ මිනිස්සු ඒගොල්ල කොහෙද නිවන් දකින්නේ මාවෙන්නිකුත් මේ සාවීරයක් කළා බන්නු කතා මාවෙන්නිකුත් මේ පාරමිතා පුරලා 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 ඇවිල්ලා ප්‍රඥාදීක බෝධියෙන් බුදු වෙන ශ්‍රද්ධාදීක වීරයාදීක පාරමිතාවක් නෙමෙයි පිරුවේ ප්‍රඥාදීක බෝධියෙන් බුදු වෙන පාරමිතාව පිරු එතකොට අනිත් බුදුරජාණන් වහන්සේලා බෝසත් කාලේ 16 අසංකේ කල්ප ලක්ෂයක් පුරන පාරමිතාව අසංකේ 4කුත් කල්ප ලක්ෂයකට කැටි කරලා සතර අසංකේත් කල්ප ලක්ෂයක් ඇතුළත බෙරත් බෝධිසත්වරුත් 16 අසංකයක් පුරන පාරමිතාව පුරපු බෝසත්තුමන්ටත් බුද්ධත්වයට පත් වෙන්න අරසා පාරමිතාවක් වීරයක් යොදන්න ඕන නම් ඔබ මාවෙන්නෙකුටත් මේ ධර්මය අවබෝධ කරගන්න මේ සාවීරයක් දරන්න ඕන නම් ඒ සාවීරයක් නැති අනිත් අඥාන දුර්ජනියෝ ගැන කවර කතාවක්ද බුදුරණවහන්සේ අහනවා එක වෙලාවක බුදුරණවහන්සේට මාරයවිල්ලා කියනවා මං ධර්මදේශනාවට මාතෘකා කළ ගාතාව සංගාමී මේ මතං සෙයියෝ මාරයවිල්ලා කියනවා නේ මේ සිද්ධාර්ථ උඹ මේ ඔය උච්චර වීර්යය කළ මැරෙන්න දෙයක් අන්නරේ gedara palaya රාජ්‍යතිය රම්‍ය සුරම්‍ය සුබ මාලිගාතිය බෝධිසත්වයෝ කියනවා සංගාමී මේ මතං සෙයියෝ යං චේ ජීවි පරාජිතෝ මේ කෙලස් එක්ක හැපි හැපි කෙලස් වලින් කෙලස් යුද්ධෙන් පරාද වෙනවට වඩා මට මරණය කියන එක සපයි. වන්නක වීරය කියන කීතුමන් ගාව තිබ්බ. ඒ වීරය නිසා නේද අපිට අද බුදුවරයෙක් පහළ වුණේ. නේද? දැන් සමහරක් කියලාට මන් දකින්නවා. මේ ඔය නැව්වල එහෙම වීඩියෝ බලන්න සමහරක් තැන්වල තියෙනවා. දුෂ්කර රැලි කුණාට වලට හම් වෙච්ච නැව්. මහා වේගවත් රැලි. රැලි කියන්නේ පින්වතුනි ඒව රැලි නෙමෙයි ඒවට මේ ඒව බෝට්ටුත් වෙනනවා හතර හතේ ඒසා සාගරයක මේ බෝධිසත්වයන්ගේ මුල්ම ජීවිතේ ඒකනේ වීරයෙක් ඒක ඒ වෙලාවේ බ්‍රහ්මීක් බලනකොට කවුද වීරවන්තයෙක් ඉන්නේ මේ කවදාහරි දවසක බුදු වෙන්න කියලා ගොඩ කාලෙකින් බුදුවරේ පහළුනේ නැහැ කියලා දකින්නකොට දැක්ක මේ ඈත මොහොත රැලිත් එක්ක වීරය කරන මේ පින්වන්ත කොල්ලා නිකන් නෙමෙයි අම්මවත් කරේ තියන් අයි මේ දෙකෙක්ව කරට අරගෙන පින්නත් නේ ස්විම් pool එකකින් ගොඩර ගන්නත් හරි අමාරු ස්විම් pool එකකින් ගඟකින් ගන්න අමාරුයි මහා මොහොදී නම් අම්මව කරේ තියාගෙන පීනන්න ගත්ත ගෙව්වාමනේ සමහරක් වෙලාවට ওই මොහොදේ නාන්න ගියාම ඉස්සර සමහරක් වෙලාවට මොහොද සැර වෙනව එතුළට ගියා සැර වුණාම එන රැලි මම්මගේ දෑසට දැකලා තියෙනවා පින්වතුනි උඩ බැලුවාම රැල්ල එන්නේ කිලෝමීටරයක් විතර උඩින් කියලා හිතෙනවා ඒ සා වේගවත් රැලි සමහරක් ඒවට අහු වුණාම යටට ගිහිල්ලා මූණ වැලිවිල වැදිලා යටින් දෙපාරක් විතර කැරකිලා ආපහු උඩට එන නොයයි කියලා හිතච්ච තැන් තියෙනවා ආයි නොයයි කියලා ත්‍රේසා සාගරයක වීරය කරපු තුමෙක් කිව්වහම ඔබට පුළුවන්ද අණුව පැය භාගයක් වීරය කළා නාන්නවත් බල බකට් එකක් පුරවලා නාන්න අතර ඉදනවා කියලා කෝප්පේ මාරු කරන අනිත් අතට හරි රසා වීරය කරගත් උතුමනුත් නිවන් දැක්ක නිච්චර මානන ඔබගෙන කවර කතාද එනිසා වීරය කියන එක නිවන් දකින කෙනෙක් ගාව වැඩෙන්න ඕනි ගුණ ධර්මයක් වීරය කළොත් ලේසිනේ කිසිම දෙයක් පිටුතුර දැන් ওই වීරය කියන එකත් අපි ගත්තාම වීර ඉන්ද්‍රිය කියලා තියෙනවනේ බොජ්ජංගවල සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මවල ඉන්ද්‍රිය පහක් තියෙනවා ශ්‍රද්ධා වීරය සති සති සමාධි ප්‍රඥා දැන් වීර ඉන්ද්‍රිය दूतांग रखी समत विपस्सना भावना कर අන්නේකට කියන ප්‍රකෘති වීරිය කියලා. ද ප්‍රකෘති වීරිය හොඳයි එදිනෙදා ජීවිතේ වැඩක් කරගන්න. එහෙම ප්‍රකෘති වීරියක් තියෙනද? ડોක්ටර් කෙනෙක් වෙන්න යන ස්ටුඩන්ට් කෙනෙක්ට ප්‍රකෘති වීරියක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඉගෙන ගන්න බෑනේ. හැබැයි භාවනාමය වීරිය කියන්නේ දූතාංග රැකලා සිල් ගුණදම් රැකලා සමාධි භාවනාවන් කරලා ප්‍රඥා භාවනාවන් කරලා අන්නේ ඇති කරගන්න වීරියට කියනවා භාවනාමය වීරිය කියලා. එනිසා නිවන් දකින්න යන කෙනෙක් ගාව
මෙන්න මේ භාවනාමය වීරිය වැඩෙන්න. මෙතන මේ වීරිය ගැන කතා තියෙනවා. අපි ගත්තා තාරයෂ්ඨාංගික මාර්ගය සම්මා වායාම. නේ වීරිය ගැන කියන්නේ. ඒතර සම්මා වායාම කියලා මෙතනදී කතා කරන්නේ ඔය කියන චෛත්‍යක ධර්මයන්ගේ දැන් නූපන් අකුසල් නියපද වීම පිණිස. උපන් අකුසල් ප්‍රහාණී කිරීම පිණිස. නූපන් කුසල් ඉපද වීම පිණිස උපන් කුසල් වැඩි දියුණු කිරීම පිණිස. පැහැදිලිද? එතකොට මේ නූපන් අකුසල් නූපද වීම පිණිස අපි ගාව වීරයක් තියෙනවා. වර්තමාන භව වශයෙන් අතීත භව වශයෙන් අපිට මේක ගන්න පුළුවන් යම් කිසි කෙනෙක්ට సంతානීය කෙලස් ධර්මයක් ඉපදිලා තියෙනවා නම් පෘථග්ජනයන්ට කෙලස් ධර්ම ඉපදින්න පුළුවන් ඒක දැන් උගුල්ලුන්ට හිතයි අපි හිතමුකෝ දැන් මම පහුගිය දවස්වල දැක්ක සිදුවීම් කීපයක් තියෙද්දි අපි හොඳ ප්‍රසිද්ධ හාමුදුරු කෙනෙක් කියලා හාමුදුරු කෙනෙක් සිවුරු ඇරලා යනවා යන්න පුළුවන් නේ බැරිද යන්න පුළුවන් උතර මතක තියාගන්න යන්න පුළුවන් ඒ මේ බෝධිසත්ව රූපාව පින්වතුනි බෝසත් ආත්මභාවල හැම වෙලා තියෙන සමහර අර මට මතකයි එක සාමණේරම මේ ස්වාමීන් වහන්සේ නම තමන්ගේ ලොකු ස්වාමීන් වහන්සේ රුවන්වැලි මහසෑය වඳින්න ගියාම හෘදියෙන් මල් අරන් එනවා ස්වාමීන් වහන්සේ මල් හලනවා ඉවර වෙන්නේ මේ සම්ප්‍රතඥයි සාමණේරම මේ රහතන් වහන්සේ අහනවා මල් ඉවර වෙන්නේ නැහැ නේ සාමණේර ස්වාමිනියෝ කණිත් පැත්ත හරවල හලන්නේ එතකොට ඉවර වෙයි දැන් ඉවර වුණා ලොකු ස්වාමීන් රහත්නේ බලනවා මේ මේ සාමනීරයාගේ ඉරදී කොච්චර කල් පවතීද කියලා මහා ඉරදියක් දැන් මේක. දකින්නකොට පේන අනාගතයේදී ඉරදීෙන් පෙරහිලා ගිහි වෙලා කන ගැහණියක් එක්ක කන කියන්නේ වත් කන නෙමෙයි. එක ඇහැක් වෙන්නේ නැති. එක ඇහැක් කන. මූර්ධ ජනයන්. කන ගැහණියක් එක්ක අනාගතයේ ජීවත් වෙන්න සිද්ධ වෙනවා කියලා දකින්න. සාමනීර සංසයට කිව්වා "ආවත්නි, ඔබ දැන් මහා ඉරදීම දක්ුණාට" ඔබට අනාගතයේදී ඔය ඉරදීෙන් පෙරහිලා ගිහි බවට පත් වෙලා කන ගෑණියක් එක්ක ජීවිතේ ජීවත් වෙන්න සිද්ධ වෙනවා කියලා. සාමනීරයා මේ වෙලාව වීර කළේ නැහැ. මේක ඇහුණා නම් මට මේක ඇහුණා නම් ඔබට යන්න වෙයි කියලා මට කවුරු හරි කිව්වා නම් මං එදා ඉඳන් වීර කරනවා නොයන තැනට. මට කිව්වන්. මට කවුරු හරි කිව්වොත් ඔයාගේ මේ අගුණේ තියෙනවා කියලා මං ඒක කියපු කෙනත් එක්ක රණ්ඩු වෙන එක නෙමෙයි කරන්න ඕනේ. මෝඩයා කරන්නේ මොකක්ද? සමාවින්න මෙමෙ කිය. දුර්ජනයා මොකද්ද කරන්නේ? කියපු කෙනත් එක්ක රණ්ඩු වෙන නිග්‍රහ කරලා වරද පෙන්වලා දෙන උතුමා නිදාණයක් පෙන්වලා දෙන උතුමෙක් කියලා ගණන් ගන්න. රාහුල මහරහතන් වහන්සේ ගැන කතා කරාට වැඩක් නැහැ. චරිතය තමන් ගාව නැත්තම්. රාහුල මහරහතන් වහන්සේ උදේට වැලි අහුරක් උඩ දාලා කියනවා මට අවවාදයක් ලැබේවා. අවවාදයක් ලැබේවා. අවවාදයක් කවුරු හරි දෙනවා නම් වැඩිහිටියෙක් හරිද? වැරදි දේවල් නෙමෙයි. එහම මේ කියන එක පිළිගන්න කියලා එකක් ලෝකේ නැහැ. යනකියනක හම් ඉන්න ඕනිත් නැහැ. ශාන්ති පාරමිතාව අරගෙන බලන්න රේරුකාංශයසගේ පොතක පතක වුණා මම මේ කියන්නේ. ඉවසනම ශාන්ති පාරමිතාව පුරනවා කියන්නේ කියන එකට එහෙයි කියාගෙන නිවටණිය අලු ගැතියෙන් ඉන්න එක නෙමෙයි. නොකල යුතු දේ නොකරන්ඩු. කල යුතු දේ කරන්ඩු. ඒකට කවුරු හරි එරෙහි වෙනවා නම් ඒව අයින් කරගෙන තමන්ගේ වැඩේ තමන් කරන්ඩු. ශාන්තිය කියන්නේ ඒකට නෙමෙයි. ශාන්තිය කියන්නේ තමන්ට කෙනෙහිලිකම් කරන් ඔවුන් කෙරෙහි වෛර බැඳගන්නේ නැතුව සාංසාරික වශයෙන් ඉන්න පුළුවන් නම් අන්න ශාන්ති. තමන්ගේ දරුවෙක් තමන්ට වරදක් කරලා ගියා කියලා උගලන්ගේ දරුවෝ පැනලා යනවනේ ගෙවල් වලින්. උගල වෛර බැඳගන්නේ නැහැ. ඒ ආදරයට මුලා වෙලා මිසක් ශාන්තියට මුලා වෙලා නෙමෙයි. ශාන්තියට අහු වෙලා නෙමෙයි. ඒක මෝහ මූලික චෛතසිකයත් එක්ක ක්‍රියාත්මක වෙන ලෝභ මූලික චෛතසිකයේ එකතු වෙලා එන ලෝභ මූලික සිතක්. ඒ මෝහෙන් මුලා වුණාම ඕන ජරාවක් කරන්න පුළුවන්. ඕන දෙයක් මෝහෙන් මුලා වුණාම පින්වතුනි ඕන දෙයක් ඒ තමයි ඇටි. දැන් ශාන්ති පාරමිතාව කියන්නේ අර නිවට නියාලුවෙකුට නෙමෙයි. ගියාගෙන ආපු කාරණා. බුදුරජාන් වහන්සේගේ ශාසනය තුළ මේ හැමදේම ඉවසගෙන තමන් යා යුතු මාර්ගයේ පාද ගන්නවා නම් අන්න යා යුතු පාර කැපෙනවානේ. එනිසා තමන්ට මේ ශාසන ප්‍රතිපදාව ඇතුළේ යමක් නෙලාගත යුතු නම් තමන් තුළ වඩාගත යුතු ගුණධර්ම පිළිබඳව අවධානයක් යොමු කරලා මේ කියන විහිරි උපදවාගෙන හරිද මේ මේ දැන් කියාගෙන ආපු කාරණා බලන්නකො වැදගත්කම යම් කිසි කෙනෙක් තමන්ට යම් අවවාදයක් දෙනවනම් ඒක ගෞරවයෙන් පිළි අරගෙන එහෙමයි දැන් අර සාමනීර ස්වාමීන් වහන්සේට උනේ ඒක එදා ලොකු ස්වාමීන් වහන්සේ කියපු කතාව ඔබ කවදාරි දවසක කන ගෑණියක්ව අරගෙන ගිහි ජීවිතයට වෙලා ජීවත් වෙන්න සිද්ධ වෙනවා කියලා කිව්වනම් මට කිව්වනම් මං ඒ ගැන දෙපාරක් හිතනවා. එදා හිතුවේ නැහැ. එදා වීරය කළේ නැහැ. වීරය නොකරපු නිසා මොකද උනේ? ටික කාලෙකින් පින්වතුනි. තමන්ගේ හෘදයෙන් පෙරහිලා ගිහිල්ලා
විවාහ වෙලා හිටියා එක වෙලාවක තමන්ගෙම පාරක් වැදිලා ජීවත් වෙන ගැහණිය කන වුණා ලොකු සංසයේ කියපු එක මතක් වුණා එදා තාමත් සසරේ ඇති ගොඩෙන් අවස්ථාව සවීර කියන එක ප්‍රකෘති වීරයෙන් එළියට ඇවිල්ලා තමන් දුතාංග ආදී සමාදන් වෙලා සුල්ගුණ දහම් රැකගෙන සාසන ප්‍රතිපදාව පූර්ණී කිරීම කියන එක කරන්න එහෙම වීරය යමෙක් ගාව නැත්තම් දැන් අනිත්‍යතාවය පිටුතුනි මේ විශේෂයෙන්ම භික්ෂුවක් කියන්නකෝ දැන් මම මේ කතා කරන්නේ භික්ෂුවක් ගැන මෙතනට එනකොට ඒකර මේ භික්ෂුවකට තියෙන්න ඕනේ වීරිය පොඩි පහේ වීරයක් නෙමෙයි මම ඒකනි කිව්වේ ප්‍රකෘති වීරයක් තියෙන්න ඕනේ සාමාන්‍යයෙන් ගිහි ජීවිතේ සාර්ථක කරගන්නත් ප්‍රකෘති වීරය මහාන වෙන්න එන්න හිතා දාගන්න මොන්නම ප්ලැට්ෆෝම් එකක හිටියා මහාන වෙනවා කියන එක ලේසි නෑ භික්ෂුවක් වෙන්න පන්සලකට ඇවිල්ලා එදා ඉඳන් විහාරස්ථානයකට ඇවිල්ලා ආරණ්‍යයකට ඇවිල්ලා එදා ඉඳන් තමන්ට තියෙන ඒකාකාරී ජීවිතයට හිර වෙන්න ඒ මානසිකත්වයට කැමති වෙන්න කොතන කොහොම ඉඳන් ආවත් ඒකයි කිව්වේ මොන කුලේ කොතන මොන වයසේ මොන කෙනාවත් පැවිද්දට පැවිද්ද ඇතුලේ මේ රාමුව ඇතුලේ ඉන්නවා කියන එක මහර වීරියක් තියාගෙන ඉන්න ඕන එක හිතන තරම් මේ සුයිට්ස් නම් නෑ අතගතියන සුන්දර නම් නෑ මේකට ආවහම තමයි තේරෙන්නේ මේක ඒකාකාරී ජීවිත රටාව මෙතනින් එහාට සෙල්ලම් දාන්න බෑ ඕන ඕන එක්තරාකාරයකට උදේට නැගිටිනවා භාවනා කරන්න තියෙන්නේ අතුපතු ගා ගන්න ඕනි දානි වැළඳුව ආයි කුටි වලට ආව පොතක් කියව ආයි භාවනා කර ආයි මොනා කරන්නද වෙන මොනා කරන්න උඩ පයින්නේ ඒ ජීවිත ප්‍රතිපදාවේ අවුරුදු 21 දී 20 දී කෙනෙක් මහණ වුණොත් උදාහරණයක් මම කියන්නේ මරණ කම් 60ක් වෙනකම් මේ ජීවිතේ ඉන්නවා කියන එකට හිත හදා ගන්න එක හිතන්න මට දැන් අවුරුදු 28 තව 35ක් විතර ජීවිතේ ජීවත් වුණොත් දල වශයෙන් මම 35ක් මේ සාසනය තුල ඉන්න බෑ තාම මට මේකේ 6යි ගෙවුනේ 35ක් ගෙඩි පිටින් ඒතර මම මේකට හිත හදා ගන්න එක මේක වීරයක් ඒ වගේ ප්‍රකෘති වීරයකට වඩා එහාගේ වීරයක් භික්ෂුවක් වින්න තියෙන්න ඕනි බණක් අහන්න තිය බණක් අහන්නත් වීරිය තියෙන්න ඕනි. දෝයිපින් උතුරට බණක් අහන්න වීරිය නැහැ. බොහෝ අය කැමති අර මන් දැක ඔබට මතකද පහුගිය කාලෙක අපේ රටේම මේ ප්‍රසිද්ධ වුණ බණක් තිබ්බා. ඒක බණක් නෙමෙයි. ආමුද්‍රු කෙනෙක් යම් යම් කියපු කතා ටිකක්. ඉතින් ඒක මුළු රටේම අර ආල නැති සින්දුවක් ගන්නට ගියා. හැමෝටම ඒ වගේ වහන්න මිනිස්සු කැමති. බණක් අහනවා කියන එකට යම් කිසි චිත්ත වේගයක් දාලා චිත්ත ප්‍රබලත්වයක් උපදවාගෙන අහන්ඩෝණි එකක් බණක් පැයක් බණ අහනවා කියන එක පිංගුතුනි මම මට මතකයි මම ගිහි කාලේ බණ අහනවා කකුල් දෙක බැඳගෙන බණ අහනකොට ඒ වෙනුවෙන්ම කැප කරපු හිතකින් බණ ඇහුවාම විතරයි බණ එක ඇහිලා ඉවර වෙන්නේ ඒ ගෞරවය බර තියනවාද බලන්න භාවනාවක් කරන්න සමහරක් දවසට භාවනාව වැඩෙන්නේ නැහැ සමහරක් දවසට ඇඟට අමාරුයි සමහරක් දවසට කාෂ්ඨකයේ වැඩි නිසා ඇඟ තැවෙනවා වැඩි සමහරක් දවසට හිසරි දෙනවා සමහරක් දවසට භාවනා කරන තැන කූඹි සමහරක් දවසට කාපුවා එක්කෝ අමාරුයි අපේ දමුක පාන් වැළඳුවා කියලා දවල් වෙනකොට ටිකක් 9:10 වෙනකොට අමාරු වෙන්න පුළුවන් මේ හැම දෙම තවාගෙන කුසීත වස්තුකියා මොකද කරන්නේ කම්මැලියා කල්පනා කරනවා අද උදේ කෑවේ පාන් මට නිකන් ස්මෘත්තාව වගේ මට මේක කරන්න බෑ කියලා ඔන්නේ කම්මි. කෑවේ නැත්තම් කලා අනේ අද මුකුත් කන්න හම්බුනේ නැතය. මේ බඩගින්නේ වා කරන්න බෑ. ඔක්කොටම කලින් ජීවත් වෙලා ඉන්න ඕනේ කියලා ආන්න ආයේ කුසේතර. කෑවොත් හම්මේ අද කාලෙකින් බත් ටිකක් ලැබුණා. අද මේ භාවනා කර කර ඉන්න බෑ. පොඩ්ඩක් කාපු එකේ සැප විඳ ගන්න ඕනේ කියලා කුසීත වස්තුකයට මොකක් කුසීතයි. ගමන යන්න තියනවා. ඔන්න කල්පනා කරනවා. අද මේ ගමනක් යන්න තියෙනවා අද භාවනා කර කර ඉන්න බෑ ගමන ගිහිල්ලා ආවහම එතකොට කල්පනා කරනවා මම මේ දුර ගමනක් ගිහිල්ලා ආවේ අද භාවනා කරන්න බෑ මහන්සි නිවන්න ඕනේ හැබැයි වීර උපදවන වස්තුති වීරවන්තයා මොකද කරන්නේ උදේ පාන්දර නැකලා කල්පනා කරනවා 6ට ලොකු සාමිනාහසේ එන්න කිව්වා කියලා හිතන්නකෝ දානශාලාවට අද ලොකු සාමිනාහසෙත් එක්ක 6ට යන්න වෙනවා ගියාම හවස වෙනකම් මෙන්න වෙන්නේ මට භාවනාවක්වත් කරන්න බැරි දැන් භාවනා කරන්න ඕනේ හන්න 4ට නැකලා ලෑම් එකක් තියාගෙන 6 වෙනකම් භාවනා වීර දැන් පැහැදිලිද ඒක එතකොට බෝධිසත්වවරු එක වෙන කතාවක් රැල්ල කතාව කිව්වේ ඒකට දැන් බුදුරජාන් වහන්සේ නිසාම තමයි අර කතාව කිව්වේ සංගාමී මේ මතං සෙය
යංච ජීවේ පරාජිතෝ මාරය මම මැරෙනවා නම් මැරෙද්දෙන් මේ ව්‍යායාමය කරලා මේ ව්‍යායාමයේ නොකර ජීවත් වෙන ජීවිතයට වඩා ඒ ජීවිතයට නිඳා වේවා මාගේ මරණය මට සනීපයි කියලා කිව්වා අන්න වීර පිටුපිට දැන් ඔබ හිතයි මේ ලොකු සයන්සේ ධම්මජ්‍ය සයන්සේ කියන්නේ මරණකම් වීරය කරන්න මරණය කොමත් වෙනවා අදට අහග මැරෙන්න කියනවා නෙමෙයි මරණය කොමත් වෙනවා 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 මයි සත්‍යවාදී වචනං අනඤ්‍යත බුදු කෙනෙක්ගේ වචනවල දෙකක් නැහැ මරණං භවිස්සති ජීවිතං උපරුච්චති මැරෙනවමයි ජීවිතය නැති වෙනවමයි එතකොට මේ මැරෙන එක ධර්ම මාර්ගේ ගිහිල්ලා මැරෙන්න පුළුවන් වුණොත් මොනතරම් ලාභයක්ද මේ මේක කතා බතා වැඩක් නැහැ එයාගේ මෙයාගේ අරයා මෙයා කියන හැම දෙයකටම හායි හූයි හි ගගා හිටියොත් අපිට පැවිදි ජීවිතේ පුරන්න වෙන්නේ අර බූරුවට වෙච්ච දේ වෙනවා මොකද්ද අර බූරුවෙක්ගේ පිටේ නැගලා යනවලු මිනිස් තාත්තයි පුතයි මිනිස්සු කියනවලු අයියෝ මෙහෙමත් ඉවසන්න දෙන්නේ අර අහිංසක බූරුවගේ පිටේ නැගලා යනවනේ කිය තාත්තයි පුතයි බැස්සලු බිමට දැන් ඉස්සරහට යනකොට කියනවලු අනේ මෙහෙමත් බූරුව දෙන්න බූරුව නිකන් යනවා මිනිස්සු දෙන්න පයින් යයි දැන් බැලුවලු මොකද කරන්නේ කියලා බූරුව කරට ගත්තා දැන් මිනිස්සු කියන එකට අපි බූරුවගේ කරේ යන්නද බූරුව අපේ කරේ යන්නද කියලා අපි තීරණය කරන්න ඕනේ නැහැ ජීවිතේ අපේ ලැබුණේ බුදුරන් වහන්සේගේ ශාසනය වුණේ බුදු පුතුන් හික්මෙන්න තියෙනවා විනය පිටක ඉගෙන ගන්න තියෙනවා සූත්‍ර පිටක අවබෝධ කර ගන්න තියෙනවා අභිධර්ම පිටක තේරෙන මේ ඍජු ප්‍රතිපදා පින්වත්නි ඕගොල්ලෝ මේ ෆ්‍රේම් එකකින් එළියට එන්නම ඕනි එන්නම ඕනි එන්නම ඕනි නාව වීර්ය පදවාගෙන භාවනා කිරීමෙන් මිසක් දැන් මම මේ දවස්වල භාවනා වැඩසටහන් කරනවා දිගටම මම ඒ හැමෝගෙම භාවනා කාලය ගන්නවා ළඟට ඉතින් මට පේනවනේ මේගොල්ලන් වීර්ය දවසට එකපාරයි දෙපාරයි 11000 ගානක් තව කරවන්න විතරක් කරපු අය වෙනම දැන් මං හිතනවා මේ 700කට 800කට කරලා මෙච්චර අඩුයි නම් රිසල්ට් ප්‍රතිඵල 11000කට මම ආයි කීයක් කරන්න මම කරනවා ඒ මගේ පැත්ත ඔබ ඔබ කරනවද බලන්න අපි උදාහරණයක් උදාහරණ වීර්ය නැතුව කිසි මේ අපාය භය පච්ච වෙක්කිනිත අඩුම අපාය භය මානසිකාරය කරන සංසාරය කියන්නේ යන්නවත් ඉන්නවත් හොඳ තැනක් නෙමෙයි මේක සෙල්ලම් දදා පරක්කු වෙන්න එපා ප්‍රමාද වෙන්න එපා සංසාරයේ තේරුම් අරන් ගහන්න ඕනේ තැනට ඇනේ ගහ ගන්න නැත්තම් මා පච්චා විප්පටි සාරිනෝ බුද්ධ භාෂිතෙම කියන පස්සේ විපිලිසර වෙන්න එපා සසරට වෙන්න සසර කියන්නේ ඔබ හිතනවට වඩා භයානක පීඩිතකක් ඒක තේරුම් ගන්න ඔබ සසරට වැටෙන්න ඕනේ නෑරත්තරම් පිටුතුනි සත්තකින්ම මේක මම මේ කියන කතාව තේරුම් ගන්න ඔබ මේ මහා ලොකු සසර ගමනක් යන්න ඕනේ නෑ නොපෙනෙන ඈතකට මාව විශ්වාස කරන්න මේ ජීවිතේ කෙලවර ඔබට උරුම වෙලා තියෙන ව්‍යාධිය මේ ජීවිතේ කෙලවර ඔබට උරුම වෙලා තියෙන ජරාව අන්න ඒක උගන්නයි ඔබට මම මේ කියන පාඩම මුත්‍රා මාර්ගයෙන් බටයක් දාගෙන අසුචි මාර්ගයෙන් බටයක් දාගෙන මුත්‍රා දැවිල්ලක් හැදිලා පිළිකාවක් බෙල්ලේ හැදලා කන්න බැරුව උගුරේ බටයක් දාලා කන්න දෙන දවසට බ්ලෙන්ඩර් කර කර ඔබට තේරෙයි මම මේ කියන කතාව. ඔය වගේ දීර්ඝ කාලීන සසරක් ඔබට යන්න තියෙනවා. කරලා තියෙන පව්කම් වලට විපාක දෙන්න ගත්තොත් මේ ජීවිතේ පිනුයි පව්යි දෙකම නොකර හිටගෙන හිටියත් ඊළඟ ජීවිතය අපායි. එහෙමයි සංසාරේ කර්ම රැස් වෙලා තියෙන්නේ. මනුස්සයෙක්ට එකපාර තමන් කරපු පින්කම් 15ක් මතක් කරන්න බෑ. පව්කම් මතක් කරන්න මොණ්ඩි සෝරි කාලේ කරපු ඉඳන් මතක් වෙනවා. ඇයි? අවිද්‍යාවට හිත පැටලිලා තියෙන්නේම සසර. ඒකනේ ඕගොල්ලෝ පින් පොතක් ලියන්නේ. පව් පොත් ලියන්න ඕනේ නෑ. පව් මතක් වෙනවා. පින් පොත් ලියන්න. ඇයි? පින් මතක් වෙන්නේ නෑ. මතක් වුණාටත් ගොඩක් අයට මේක අසංකාරිකව කරලා නෑ. පූර්ව මුංචන අපර කියන අවස්ථාත්‍රය සතුටින් කරලා නැ මතක් කර කර සතුටු වෙන්න බෑ තවත් කෙනෙක්ගේ පිනක් අනුමෝදන් වෙන්න බෑ පිනක් කරනවා දැක්කහා වුණත් ගරහා කරන්න හදනවා පිනක් කරනවා දැක්කහා වුණත් අනේ ඕවද පින්කම් අපි දන්නවනේ මෙයාගේ හැටි ඇයි මේ සංසාරේ අවිද්‍යාවත් එක්ක අකුසල කර්මවල බැඳිලා බැඳිලා ඉරිසියා මාන මද මාන ක්‍රෝධ මක්ක පලාස මේ වගේ බැඳිලා බැඳිලා ඇවිල්ලා දැනුත් බෑ ගුණයක් දක්න දැනුත් බෑ හරි දෙයක් කර දැනුත් Taman ප්‍රතිපත්තිය හැසිරෙනව නෙමෙයි හැසිරෙන කෙනාට ඇඟිලි දික් කරනවා කොහෙද නිවන් යන්නේ නිවන් යයි පන්සලේ ලයිට් නා දෙනනම් යන්න පුළුවන් නිවනක් නේ සබට තියෙනවා හිතන්න තැන ඒ හිතන්න තියෙන තැන හිතුවේ නැත්තම් ඔබ බලන්න
අපාය බය මනසිකාරය කරන්න මේ සෙල්ලම් නෑ කකුලේ ගල් කැටයක් කනනකොට මට මතක් වෙනවා පිංගුතුනි මම ඊයේ පොඩි සයන්ස් වලට කිව්වා අයිතු මේ බොරලුටු කැනෙද්දි මෙච්චර අමාරුයි නං අසිපත් නිරෙන් ඇවිල්ලා තියෙන පිහියක් දැලි පිහියක් කැටේරියක් කකුල ඇනුනොත් මොකෝ බුදුරණන් හන්සේ බොරු කිව්වා කියලා හිතනවා තිරිසනෙක් වෙලා අපිට පේන්නේ ඉන්නේ පිංගුතුනි ඔය හරක් ඉන්නවා සමහරක් තමන්ගේ මේ යටි බඩින් යට කොක්කම කුණු වෙලා කුෂ්ඨ හැදිලා පණුව ගහනවා කොහොමද ඒ වගේ තැනකට සසර වැටුණු ජරා දුක් ව්‍යාධි දුක් මරණ දුක් මේ අපාය දුක් මේ මානසිකාරය කරන්න මිලක්ක තිස්ස වැද්දා අපායේ තියෙන ගිනි පුපුරක් දැකලා තමන්ගේ දැසට දැන් ඕගොල්ලෝ අහන්න එපා එහෙනම් ධම්මජොස් සංහස අපිට ගිනි පුපුරක් ගෑල්ලා පෙන්වන්න කියලා අපායෙන් අපායෙන් ගේන්න ඕනේ නැහැ ගෙදර තියෙන ගෑස් ටිපට අත දාලා බලන්න එහෙනම් මොකටද අපායෙන් ආයේ ගිනි පුපුර මිලක්ක තිස්ස වැද්දා තමන්ට නිදිමතයි කියලා මහා දවල් 12ට දවල් 12ට තෙත තනකොළ මිටියක් ඔළුවේ තියාගෙන වතුර කන් වලින් බේරෙද්දි භාවනා කරා ඔබ ලෝකවදාවත් නිදිමතයි කියලා ඕක කරයිද? එතකොට ඒ වීරිය මදි මේකින් ඈතරවි. එහෙම බෑ. පිඟතුනි මගෙන් අහනවා සමහර වෙලාවට භාවනා කරන්න කිව්වට පස්සේ හඳුරන්නේ නිින්ද යනවා. ඉතින් මට දැන් ජැක් ගන්නද කියන්නේ ඇවිල්ලා නිින්ද වැටෙනවට මෙහෙම මෙහෙම කටු තියලා. තමන් දැනගන්න එපේ මං භාවනා කරනකොට මට නිින්ද යනවා නම් එක්ක නිදාගෙන නැකිට. හොඳට. නැත්තම් කෝපි එකක් හරි ප්ලේන් ටයක් හරි හදාගෙන උණු වතුර එකක් රත් කරගෙන ළඟ තියාගෙන උගුරු උගුරු බිබී හරි සත්‍ය මනසිකාරය කරන්න එපයි නිින්ද යනවා කියලා මේක අතාරින්න හිත එක්තෙන් වෙන්නේ නැහැ කියලා අඬන්න එපා මේක අතාරින්න තමන් තමන්ට ආවේගයක් ඇති කරගන්න මේ අකුසල පක්ෂයල නෙමෙයි කුසල පක්ෂයට ඒකයි වීර ඉන්ද්‍රියක් බවට පත් වෙන්නේ මේ බයිනවනේ මේ වින්තුනි හරිද මම කියද්දි පොඩි ටෝන් එක යන්නත් කියන්නත් ඕනේ ඔළුව වලට වැටෙන්නේ එව නැත්තම් ඉංගතුනි වීර්ය කරන්න කොහොම කොහොම කිව්වට වැඩක් ඒක අහන්නත් බැරි නිදි මතයිනේ ඔබට සමහරක් වෙලා ඒ නිසා මේ ටෝන් එකේ කලර් එක ගන්න එපා මේක මෙච්චර පූර්වාංගම කරගෙන කියන එකක් ඔබ කෙරෙහි අනුකම්පාවෙන් කියන එකක් ඔබට යහපතක් සසර වෙන්න කියන එකක් මේ ප්‍රතිපදාව ඔබ පූර්ණණය කරොත් ඔබ හොඳට මතක තියාගන්න එහි ප්‍රතිඵල ඔබට මිසක් මට නෙමෙයි මේක කුඹුරක් කුඹුරක් බුද්ධ ශාසනය බුදුරජාන් වහන්සේ අපිට පනවපු පුළුවන් තරම් වපුරලා අස්වැන්න නෙලා ගන්න දවසක මේ කුඹුරේ ප්‍රතිඵල එන්නේ නැති දවසක් එනවා කාලයක් ලෝකේ එනවා අටුවාවන් වල තියෙනවා මොනසා ප්‍රතිපත්ති පිරුවත් ධර්මතාවය අවබෝධ වෙන්නෙත් නැහැ කියලා බුද්ධෝත්පාද කාලේ ලඟ වෙනකොට ඊළඟ බුද්ධෝත්පාද කාලයට ප්‍රතිපාර කපනවා සප්‍රතග්ජනයන්ගේ අතර මේ ධර්මතාවපත් වෙලා එක එක පැත්තට ඇදිලා ගිහිල්ලා අද සහතික දෙනවා මාර්ගඵලලාභී කියලා සමහරු පොඩ්ඩක් දෙපාරක් තුන් පාරක් නිකම්ම ප්‍රාථමික ඒකාග්‍ර භාවයකදී සමාධි කියන නම දීලා දැන් දෙවෙනි ධානි ඉන්නේ කියනවා පළවෙනි ධානි ඉන්නේ කියනවා ඉතින් මේවා වේගින් විනාශ වීගෙන වීගෙන යනවා මගේ පින්වතුල කොයිසා වීරයක් උපදව ගන්න ඕනේ අර මට මතකයි මිලිඳු නාගසේන කතාව ඇතුලේ තියෙන එක ලස්සන කතාවක් කාලෙන් කාලට කෙලස් ධර්ම උපදිනවන සතිපට්ඨානිය කියන පොල් අරගෙන කෙලස් ධර්ම ප්‍රහාණය කරන්න ඕනි තමන් තමන්ගේ හිත ප්‍රත්‍යවේක්ෂා කරන්න ඕනි දීමන්සාව කියන එක තමන්ට තියෙන්න ඕනි මේකෙන් එතර වීමට ඡන්දේ තියෙන්න ඕනි චිත්තේ තියෙන්න ඕනි ඡන්ද චිත්ත විරිය විමංස වීරය තියෙන්න ඕනි නූපන් කුසල් උපදවා ගැනීම පිණිස වීරය කරන්න උපචාර සමාධියකට ආවට පස්සේ උපචාරයේ නිමිත්තත් අරගෙන ප්‍රතිභාග නිමිත්තෙන් උපචාර සමාධියට ගේන්නේ උපචාර සමාධිය ඇතුලේ ඔබ කොච්චරක්ද ඉන්නේ එතනයි ඔබව අර්පණා මට්ටමට වැටෙන්නේ නැතුව මේ උපචාරය ආව ලොකහාමුදුරුවනි දැන් මොකද කරන්නේ තොකහාමුදුරුවනි අනේ එන්නේ නැහනේ මට කියලා වැඩක් නැහැ එන්නේ නැත්තම් මම මේ කියන්නේ තමන් මේ උපචාරයත් එක්ක කරන ගනුදෙනුව වැඩි කරගන්න මෛත්‍රී උපචාර සමාධියේදී මෛත්‍රී උපචාරයත් එක්ක ඔබ වැඩිපුර ඉන්න තමයි විතක්කේ ਵਿਚාරයකට හුරු වෙන්නේ අන්නේ විතක්කේ ਵਿਚාරයකට හුරු වෙද්දි තමයි අර්පණා ප්‍රාප්ත වෙන්නේ නැතුව මංගාවට ඇවිල්ලා අනේ හැම දෑම මෙතනම ඉන්නේ මම මොකද කරන්න කියලා මගෙන් එහුවට වැඩක් නැහැ සමහරුන්ට නාම රූප භාවනාව කරන්න දුන්නාම දැන් මම මේ දකින්න ටිකත් එක්ක උපමා කතා කරන්නේ එතකොට ඔබට මේක හොඳට තේරෙනවා සමහරුන්ට මේක කරන්න දුන්නාම මේ දැන් ඇත්තටම නාම රූප භාවනාව සති දෙකක් තුනක් කරන්න දෙන්න බෑ ඇයි සතියක් කළේ එකම දේ කල්පනා කරන්න තියෙන එපා වෙනවනේ
වීරෙන් ඇයි වැඩපෙන්නන්න ආසයි ටුට්ටුක් ගල භාවනා කරගන්න තියෙනවා නම් හොඳයි කියලා හිතෙනවා අන්තිමට කරපු භාවනාවකුත් නැ ලැබිච්ච ඥානියකුත් නැ අර ඒක පිටකයක් දර මහා උතුමන් වහන්සේ නමක් පොඩි සාමනීර සයන්ස් නමක් ගාවට ආව කමටහන් ගන්න සාමනීර සයන්ස් කෝ ඔයාලට දීලා වැඩක් නැ ඇයි ඔයා දැම්මම ඉන්නේ මේ මම ඒක පිටකයක් දරාගෙන කියලා හිතන් ඉන්නවනේ අනේ නෑ ස්වාමීනි ඔබ වහන්සේ කියනවා නම් මම මේ පිටකය කල්පනාවත් කරන්න එහෙමද ගිහිල්ලා අර වතුරේ බහැලා ඉන්නකෝ දනිස්ස ගාවට ගිහිල්ලා වතුරේ දනිස්ස ගාවට බැස්සා කියන දේ අහනවද කියලා බැලුවේ ගෙන්නු ගිහිල්ලා කිව්වා කේසා ලෝමා නකා දන්තා තචෝ තච පංචකේ විතරයි දුන්නේ හාර මාසයක් සජ්ජායනා කරන්න කිව්වා දැන් බලන්නනේ ත්‍රිපිටකය ඒක පිටකයක් දර උතුමෙක්ට තච පංචකේ මනසිකා දැන් මම මේ පැවිදි වෙන්නේ නාමුද්‍රෝ කෙනෙක්ට මාස හතරක් තච පංචකේ මනසිකාරය කරහන් කියලා කිව්වනම් අද මේ එක හාමුදුරුව කෙනෙක්වත් නැහැ ඇයි තමන් භාවනා පාඨමාලාවක් දාලා මාස හතරක් තච පංචකේ මනසිකාරය කරන් හතර මාසෙකින් අපි හම්බෙමු කවනම් හාර මාසෙ වෙරෙදී දායකයොත් නැහැ කවුරුත් නැහැ භාවනත් නැහැ මිනිස්සුත් නැහැ ඇයි මිනිස්සුන්ට වීරයක් නැහැ තමන් හරි ප්‍රතිපත්තියක හිර වෙන්නේ දැන් පුදුම මේ හොඳම වැඩේ කියන්න මම දැන් මරණ සති භාවනාව දීලා මම මේ මේගොල්ලන්ගේ தත්ත්වේ බලන්නම යටින් දැම්මා මේ සුස්ක විදර්ශනාව කියලා ප්‍රොටෙක්ටඩ් කියලා පාස්වර්ඩ් එකක් තිබ්බා හරි පින්නුතනි මම මේ උදාහරණය දැන් මේ මම දුන්නේ මරණ සතිය වැඩ මගෙන් අහනවා මේකේ පාස්වර්ඩ් එක මොකක්ද කරන්න දුන්න එක කරන්න එපැයි දැන් අර උතුමන් වහන්සේ හාර මාසයක් තච පංචකේ මනසිකාරය කරලා ඔබ දන්නවද ඒක පිටකයක් දරාගෙන කෙලස් නැසුනේ නේ තත පංචකේ හාර මාසයක් සජ්ජායනා කිරීම ඇතුලේ කෙලස් නැසුනා රහත් වුණා සාර මාසයකින් තත පංචකේ වඩලම රහත් වුණා එනිසා මේව හොඳට හිතර ගන්න ඕනේ මේව අරගෙන වීර කරලා අකණ්ඩව තමන් යම් ප්‍රතිපත්තියක් පුරනවා නම් අකණ්ඩවේ ප්‍රතිපත්තිය පිරීමේ හැකියාව තියාගෙන නොනවතින ගමනක් තමන්ගේ සාසනික ජීවිතයට මේ ප්‍රතිපදාවට ගෞතම බුද්ධෝත්පාද කාලයේ ලැබිච්ච මනුස්ස ජීවිතයට එකතු කරන්න ඔබට පුළුවන් නම් ඔව තමයි නිවන් දකින්න ක්‍රම. දැන් බලන්න දැන් තේරෙනවද ඇයි නිවන් දකින්න බැරි කිය? දැන් තේරෙනවද ඇයි අපිට මේ මාර්ගය අවබෝධ වෙන්නේ නැත්තේ කිය? දැන් තේරෙනවද ඇයි දැන් බෝධිය සයන්සේ අද නෙමෙයිනේ. දැන් දම් සයන්සේ මේ බණ කියන්න අරගත්ත දවසේම පළවෙනිම දවස්වලම කිව්වේ නාම රූප භාවනාව ඉදන් සෝවන් ඵලයේ දක්වාම බණ ටික කිව්වා. දැන් ඕගොල්ලෝ ඊට පස්සේ අනේ තව එකක්. තාමින්. දැන් අරක කමඨහන දීලා ඉවරයි. කමඨහන දීලා ඉවරයි. මේ පොඩි සයන්සලාට උනත් මගේ ආරණ්‍ය සේනාසනේ ඉන්න මම හැමතිස්සෙම කියන්නේ ආයෙත් මං අපවත් වුණොත් බය වෙන්න එපා. මේ කියන්නේ මේ තව මාර්ගය ඕන තරම් තැන්වල තියෙනවා නමුත් පොඩි සයන්සලා මං ගාවනේ පැවිදි වුණේ. ඇවිල්ලා ලොකු සයන්සේ ගාවින්. එතන බය වෙන්න එපා. මේක මේ බණ ටික කියලා තියෙන්නේ. මේක හොඳට පැත්තකට ගිහිල්ලා පිළිවෙලට අහන්න. ඇව්වට පස්සේ තේරි තමන් යායුත්තේ කොහෙටද කියලා. ඒකට අවශ්‍ය කරන කරුණ ටික එකතු කරගෙන තම තමන්ගේ පැත්තෙන් තේරුණානේ දැන් මම මගේ තාත්තගේ මරණය කල්පනා කරා කියලා. පොඩි හාමුදුරුවොත් මගේ තාත්තේ මරණය කල්පනා කරන්න ඕනේ. පොඩි හාමුදුරුවන්ගේ ආච්චි මැරලා ඉන්නවා නම් ආච්චිගේ මරණය කල්පනා කරන්න. එකම ෆෝම් එක තම තමන්ගේ විස්තර වලින් ෆිල් කරන්න තියෙනවා. කෙනෙක්ට අනිත්‍ය ප්‍රකටව මනසකාරය වෙන්න පුළුවන්. කෙනෙක්ට දුක්ඛය වැඩිපුර මනසකාරය වෙන්න පුළුවන්. කෙනෙක්ට ප්‍රඥාව වැඩිපුර මනසකාරය වෙන්න පුළුවන්. ශ්‍රද්ධාව අධික කෙනාට අනිච්ච. කෙනෙක් ඉන්ද්‍රිය වශයෙන් ශ්‍රද්ධාව අධිකයි නම් එයාට මතක තියන්න එයා නිවන් දකින්නෙත් අනිච්චානුපස්සනාව. එයාට මග්ගමග්ග ඥාන දර්ශන විසුද්ධියේදී වැඩිපුර වැටහෙන්නේ අනිච්චානුපස්සනාව. එයා නිවන් දකින්න වෙලාවේ සංකාරූපේක්ඛා ඥාණයෙන් අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ලක්ෂණ තුනෙන් එකක් අරගෙන මාර්ග චිත්ත වේිතේට බහිද්දී එයා ශ්‍රද්ධාධික චරිතයක් නම් ශ්‍රද්ධාධික චරිතේ මාර්ගයට බහින්නේ අනිච්චානුපස්සනාව. පැහැදිලිද? සමාධියාධික කෙනෙක් නම් යම් කෙනෙක් ඉන්න පුළුවන් කෙනෙක් සමාධියාධිකයි. සමාධියාධික කෙනා දුක්ඛානුපස්සනාවෙන් බහින්නේ බැහැලා අනිමිත්තේ මනසිකාරය කළ නිවන් දකින්න. ප්‍රඥාවාධිකයි නම් ශුන්‍යතාවට වස්සනා අනිමි කියන්නේ සත්පුද්ගල ශූන්‍ය බව අනාත්ම ලක්ෂණය තමයි භාවනාවේදී වැඩිපුර වැටහෙන්නේ. අනාත්මය ගැන තමයි හොයන්නේ හිතෙන්නේ. සත්පුද්ගල භාවය දුරු වීම තමයි දැනෙන්න පටන් ගන්නෙ. අන්නේ සත්පුද්ගල භාවය ඒකට මග්ගමග්ග ඥාන දර්ශන විසුද්ධියේදී කමඨහන් ගන්න කමඨහන් ආචාර්යවරයා දන්නවා මෙයාට වැඩිපුර වැඩිලා තියෙන අනාත්මානුපස්සනාව. දැන් මෙයාව උද්‍යව ඥානියට ගෙනියන්න ඕනේ අනාත්මානුපස්සනාවෙන් සත්පුද්ගල භාවය තීව්‍ර කරන.
අනිත්‍යානුපස්සනා වැඩිච්ච කෙනාට දෙන්න ඕනේ අනිච්ච මනසිකාරය වෙන විදිහට තව තව කරුණු එකතු කරලා. ඒකයි උද්‍යව විඥානයට යන්න කලින් තව භාවනා තියෙනවා. රූප සප්තක අරූප සප්තක. එතකොට මේ රූප සප්තක අරූප සප්තක භාවනා දෙන්නේ අර අවස්ථාව යෝගාවචරගේ කර්මස්ථානීය ගද්දි කර්මස්ථානාචාර්ය වරයට තේරෙනවා. වැඩිලා තියෙන අනිත්‍යානුපස්සනාවද දුක්ඛානුපස්සනාවද අනාත්තානුපස්සනාවද. එහෙම නැතුව මේ Tamanට ඕන උන මාර්ග තෝරගෙන යන්න බෑ. ගියාට වැඩක් නෑ. සසර වැඩිලා තියෙන්නේ ශ්‍රද්ධාවන. ඒ ශ්‍රද්ධාවෙන් බුදුරජාණන් වහන්සේගේ පිරිනිවීමත් මනසක අනේ මගේ බුදුහාමුදුරුවොත් නැති වුණානේ. ඒවං මේ සුතං ඒකං සමයං භගවා කියද්දි ජීවිත යථාර්ථය අවබෝධ වෙනවා. එයි ශ්‍රද්ධාධික චරිතය මේ වෙලාවෙත් සංවේගය උපදවනවා. ඒවං මේ සුතං අනේ මා විසින් මෙසේ අසන ලදි. ඒකං සමයං භගවා. ඒ කියන්නේ මගේ බුදුහාමුදුරු කාලයකට කලින් හිටියනේ. දැන් නැහනේ. අන්න අනිත්‍ය මනස කාර්ය වෙනවා. ප්‍රඥාධික චරිතයට ඔය ටික අහුවෙන්නේ නැහැ. සබ්බේ සංඛාරා අනිච්චා, සබ්බේ සංඛාරා දුක්ඛා, සබ්බේ ධම්මා අනත්තා කියනකොට අන්න සත්පුද්ගල ශූන්‍ය නාම රූප ධර්මතාවන් වල ක්‍රියාකාරීත්වය. පැහැදිලිද? සවීර්ය උපදවල මේ ස්ථානයන් වලට ආවොත් අන්න ශුන්‍යතානුපස්සනාවෙන් නිවන් දැකලා සත්පුද්ගල භාවයේ ශුන්‍ය භාවයට පත් කරගෙන නිවන් දකින්න ප්‍රඥා චරිතය. ඉතින් මේවා මේ පරිස්සමින් අල්ලගන්න ඕනේ කාරණා. කලබලයට බෑ. මේව ලොකු කාරණා. හැමතැනම සාසනේ විහිදලා තියෙන කාරණා. ඒ සාසනය තුළ විහිදලා තියෙන මේ යථාර්ථය, මේ ධර්මතාවය වටහා ගන්න දැන් ඉඳන් වීර්ය කරන්න ඕනේ. එතන බලන්න එපා. එතන නෙමෙයි බැලිය යුත්තේ. දැන් මා සිටින්නේ කොහිද? මා විසින් කුමක් කළ යුතුද? ඒ කරන්න ඕනේ කොයි ආකාරයට? මේවා ලේසි නෑ පිටුතන. ලේසි නෑ. ආවට ගියාට යන්න පුළුවන් මා. ඒකයි බුදුරජාණන් වහන්සේ කියන්නේ මා වෙන්නේකුත් මේක අවබෝධ කරන්න මේසා වීරයක් දරුවානම් මේසා උත්සාහයක් දරුවානම් මතකද බුදුරජාණන් වහන්සේ මගේ ඇට මස් ලේ නහර වියකී වියලි ගියත් සම්බුදු භව ලබා මිසක් මෙතනින් නැකෙදින්නේ නැහැ. පුළුවන් ඔබට ඒ වීරය ගන්න. ඔගොල්ලෝ ඉඳ ගන්න. විත පංක භාවනා කරලා නිවන් දකින්න තුන නැකෙදින්නේ නැහැ. ඇට එල්ලි වෙනකන් නොනිද භාවනා කරන. පය දෙකම ආරක් යද්දි ගොරෝනවත් ඇහෙනවා. පය දෙකම ආරක් යද්දි බුදු අම්මෝ මේ ශාසනය නම් නිවන් දකින්න බෑ. මෛත්‍රී බුද්ධ ශාසනයවත් නිවන් දකින්න ඕනේ. බැරිම වෙනකොට තවුසිසාවට හරි පැන ගන්න ඕනේ. එහෙම තියෙන ඔය එක සංකල්ප. කුසීතයන්ගෙන් බෝවෙච්ච. කුසීතයන්ගෙන් බෝවෙච්ච. මම මේ කියන්නේ මෛත්‍රී බුද්ධ ශාසනය නිවන් දකින්න එපා කියලා නෙමෙයි. යමෙක්ට එහෙම හිතෙනවා නම් යන්න. මේක බෑ. ඒ කුසීතකම. ඒ කුසීතකමට තවුසිසාව හම්බ වෙන්නේ නැහැ. ඒ කුසීතකමට තුසිතේ අහුවෙන්නේ. එහෙනම් කම්මැලි ඔක්කොම ඒකට යන්න ඕනේ. මට කොච්චර අහුවෙනවද පාරේදී මේ පාර බෑ ඊළඟ පාර කරගන්නවා කියන මිනිස්සු. එහෙම පුළුවන්ද දිව්‍ය ලෝකෙකට යන්න? එහෙම පින්වත්නි බූල් තියෙන බල්ලෙක්වත් වෙන්න බෑ. මතක තියාගන්න. ඇයි වීරිය කියන එක තියෙන්න ඕනේ? නිකන් මේ උඩින් පල්ලෙන් වැටිලා සාසනීය පීනලා පියාඹලා සිවුර දාගෙන කොණ්ඩෙක පාගත්ත කියලා නිවන් දකින්න බෑ. එහෙනම් දේවදත්තත් ඒ ජීවිතේ නිවන් දකින්න සංසාරේ පාරමිතා තිබ්බ නිසා යන්තම් බුදුවරයෙක්ගේ පාමුල බුදුන් සරණ ගිහිල්ලා මැරෙන්න වෙච්ච නිසා යන්තම් පිළිසරණක් ලැබුණා. හරි. හැබැයි අපි දේවදත්ත ගැන කතා කරාට එතන හිටිය අනිත් අය චබ්බග්ගේ භික්ෂුන් වහන්සේලා ගැන කවුද කතා කරන්නේ? පරාජිකා වුණානේ. අදත් ආදාන පරාජිකාවෙන් තොටුපලක් ළඟ සල්ලි හොරකම් කළා. මෙමි ඇඳුම් හොරකම් කළා. අදකෝ අද ඇති සමහරක්ල මේ ශාසනයම පුරුද්දට මහාන වෙලා එහෙම නිකන් චරිත ලක්ෂණ පේනවනේ සමහර වෙලාවට. එයා පේනවා. මේ පැහැදිලි පිටින් සාමාන්‍යයෙන් ඔබ දන්නවා මම ධර්ම දේශනාවලට භාවිතා කරද්දී මේ කතාවක් අරගෙන මේ කතාව කියනවට වඩා අවශ්‍ය නිවැරදි සාරය අරගෙන සාරයට අවශ්‍ය කතා උපමාවන් එළියට දින එක තමයි අපි කරන්නේ. ඒකද වෙනසක්. තර මේකදී ඔබ හැමතිස්සෙම දැනගන්න ස්වාමීන් වහන්සේ මේ තරම් බෝල් ටෝන් එක මේක කියන්නේ. එයි මේක කියන්නේ මේ වැරදිච්ච මේ වෙලාවේ නිවැරදි කර. මේ වෙලාවේ නිවැරදි කර. ආයි කවුද මේ අවස්ථාව දෙන්නේ? මම කියන්නේ මේ යථාර්ථය තේරුම් අරගෙන දැන් ඇත්ත තමයි. අජේව කිච්චං මේක ඇහෙන භික්ෂුවට රැයට නිින්ද යන්න බෑ. නිින්ද යනම නම් මොලේ ප්‍රශ්නයක් තියෙනවා. ඒ කියන්නේ ඇයි මොලේ ප්‍රශ්නයක් කියන්නේ මේ මොලේ අවුලක් නෙමෙයි. වීරියමදික මේක ඇහෙන භික්ෂුව බද්ධේ කරත්ත සූත්‍රය අරගෙන බලන්න මජ්ක්‍ධිම නිකායේ තියෙන රැයට කල්පනා වෙන්න ඕනි මේ ටික ඇහුණනම් අජේව කිච්චං ආතප්පං කෝජඤ්ඤා මරණං සුවේ මං අදාද වීරිය කරන්න ඕනි නේද හෙට මැරෙයිද කවුද දන්නේ
අන්න එහෙම ගත කරන භික්ෂුවට කියනවා බද්දේක රත්ත භද්‍ර වූ එක් රාත්‍රියක් ගත කරන භික්ෂුව භද්‍ර වූ රාත්‍රියක් සුන්දර වූ රාත්‍රියක් තමන් භද්‍ර රාත්‍රියක් ගත කරනවද අභද්‍ර රාත්‍රියක් ගත කරනවද කියන එක තමන් තීරණය කරන්න ඕනේ එක අභද්‍රම තමයි සුභද්‍ර ලවුනේ නේ ඒ සමයේ පරිස්සමෙන් අල්ලගන්න පරිස්සමෙන් අල්ලගත්තොත් යන්න පුළුවන් ලොකු ගමන ඒ ගමන සඳහා ඔබට මේ වීරය පිළිබඳව යම් යම් ස්ටුට්ටයි කිව්වේ මේ පුංචි පොඩ්ඩක් ක්ෂණයක් කිව්වේ ක්ෂණයක් මම මේ ගැන ඉදිරියේ දීර්ඝ ධර්ම දේශනාවක් කරුණ සම්පාදනය වෙන්න පුළක් නේ වීර ඉන්ද්‍රිය එතකොට සතර සම්‍යක් ප්‍රදාන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තියෙන සම්මා වායාම කියන එක ගැන අපි දීර්ඝ වශයෙන් ධර්ම දේශනාවකදී කතා කරමු එතෙක් ඔබට ඔබ කරගෙන යන භාවනාවට ඔබ රැකගෙන යන ප්‍රතිපදාවට ඔබ රකින්න සීලයට දුතාංගයට මේ දේශනාවෙන් යම් කිසි වීරයක් ජනනය කරගන්න අවශ්‍යයි කියලා හැඟීමක්වත් ආවනම් චිත්ත වේගයක් දාගැනීමේ අවශ්‍යතාවයක් ආවනම් ඒ තමයි මේ දේශනාවෙන් අපි බලාපොරොත්තු වෙන කාරණා ඔබට මේ කුසල කර්මය ඒ සඳහා හේතු වේවා පාරමිතාවක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අදට ධර්ම දේශනාව අවසන් කරනවා ජාති ජරා ව්‍යාධි මරණයන්ගෙන් තොර ජරාම රමෘත නිර්වාණ ධාතුව සුවසේම සාක්ෂාත් කරගෙන තුම් නිවනින් සුවසේම නිවී යන්නට මේ කුසල් පාරමී වේවා පාරමී ශක්තිය පාරමී දහ වේවා කියලා ප්‍රාර්ථනා කරමින් ඒ වගේම වෙහෙර විහාර ගම්දනව වනසෙනසුන් ආරක්ෂා කරන අල්පේශාක්‍ය මහේශාක්‍ය සියලු දෙවියෝ සම්මා සම්බුද්ධ ශාසනය මේ බුදුන්ගේ දේශය දීපේ ජයශ්‍රී මහ බෝධිය රමණදී මහසෑයට අධිග්‍රහිත අධිපති රකින්න සුරකින්න මේ සියලුම දෙවි දේවතාවුන් වහන්සේලා සම්මෙ දෘෂ්ටික දෙවි දේවතාවුන් වහන්සේලා අල්පේශාක්‍ය මහේශාක්‍ය දෙවි දේවතාවුන් වහන්සේලා මේ පින් අනුමෝදන් කරගෙන සංසාර ජීවිතය දෙව්ලොවම සුවපත් භාවයට පත් කරගෙන තුම් නිවලින් සුවසේම නිවල යන්නට මේ කුසල් පාරමී වේවා පාරමී ශක්තියින් පාරමී දම් පිරේවා කියලා ප්‍රාර්ථනා කරනවා එහෙම ප්‍රාර්ථනා කරමින් දෙවියන්ට පින් අනුමෝදන් කරමු ධර්ම දේශනාව අවසන් කරන්නට ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු සාසනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු දේශනං ආකාසට්ටා ච බුම්මට්ටා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්කන්තු මං පරන්ති හැම දිනකටම සම්මා සම්බුදු සරණයි සදහවතුනි අද දවසේ මෙම සුමధుර ධර්මානුශාසනාව සඳහා ධර්ම මණ්ඩපයේ වෙත වැඩම කොට වදාලේ තමුත්තේකම ඔරුකලයාය සුජාත පුත්‍ර ජාත්‍යන්තර විපස්සනා භාවනා මධ්‍යස්ථානාධිපති අභිධර්ම විශාරද ත්‍රිපිටකාචාර්ය කම්මඨානාචාර්ය පූජ්‍යපාද කිරුලපන ධම්මවිචය ස්වාමීන් වහන්සේ අපේ හාමුදුරුවනේ ඔබ වහන්සේ සිදු කරන ආගමික ශාසනික ධර්ම ප්‍රචාරක කටයුතු තව තවත් සිදු කරන්නට ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදයෙන්ම ලැබේවායි අපි සාදු සිත පෙරදැරිව ප්‍රාර්ථනා කරමු අවසරයි අපේ හාමුදුරුවනේ අද දින මෙම සුමధుර ධර්මදේශනාව සඳහා දායකත්වයෙන් කටයුතු කරන ලබන්නේ පන්දිපිටිය පැලෙන්වත්ත රත්මල්දෙණිය පාර අංක 268 න් පහදරණ නිවසේ පදිංචි ආරේ විමලසින මහතා සහ නන්දසීලේ ගලකිතරගේ මහත්මිය විසින්. ඔවුන්ගේ අරමුණ ඌයේ දෙපාර්ශවයේම අභාවප්‍රාප්ත වූ දෙමාපියන් සහ ඥාතීන් වෙනුවෙන් සහ 2022 මාර්තු මාස 29 වන දින පරලෝකප්‍රාප්ත වූ පුෂ්පා මුණසිංහ මහත්මියට පින් අනුමෝදන් කිරීම සහ සජීවත්ව සිටින සියලුම සහෝදර සහෝදරියන් සහ ඥාති හිතමිත්‍රාදීන් හට නිරෝගී සුවය සහ චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීමයි. එමෙන්ම 2022 ජුනි මාස 19 අද දින 38 වන උපන්දිනයේ සමරන ආදරණීය පුතු සරෝජ රණසිංහ 2022 ජුනි මාස 21 වන දින දෙවන උපන්දිනයේ සමරන රණිති උමේන්ද්‍රා සහ 2022 ජූලි මාස 9 වන දින පස්වන උපන්දිනයේ සමරන ඉසිති දිනේත්‍රා මිනිපිරියන් දෙපළටත්
2022 අගෝස්තු 31 දින උපන්දිනය සමරන සඳිනි භාග්‍ය රණසිංහ දේනියටත් සුබ උපන්දිනයක් සහ නිදුක් නිරෝගී සුවය දීර්ඝායුෂ ප්‍රාර්ථනා කිරීමටත් තෙරුවන් සරණ සහ සියලු දෙවි රැකවරණ ප්‍රාර්ථනා කිරීමත් ඔවුන්ගේ අරමුණක් වුණා. ඔවුන්ගේ ඒ සියලු අරමුණු සාක්ෂාත් වේවා. ධර්ම ශ්‍රවණය කළ ඔබටත් සංසාර ගමන කෙලවර උතුම් වූ අමා මහ නිර්වාණ සුවය සාක්ෂාත් කර ගැනීම සඳහා චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිස මේ ධර්ම දානමය පින්කම මේ ධර්ම ශ්‍රවණය හේතු වාසනා වේවායි අපි සාදු නාදයක් පවත්වා ප්‍රාර්ථනා කරමු. ඒ ප්‍රාර්ථනාවත් සමගින් සදහැවතුනි ධර්ම දේශනාව හමාර කරමින් සමු ගන්නවා. 07.06.366.166 දුරකථන අංකයට කතා කිරීමෙන් හෝ කෙටි පණිවිඩයක් යොමු කිරීමෙන් ඔබටත් හැකියාව තිබෙනවා ලක්හඬ සිත නිවන බුදුබණ සුමధుර ධර්මානුශාසනාවන්හි දායකත්වයේගෙන කටයුතු කරන්නට. ඒ වෙනුවෙන් ඔබට පිං සිත් පහළ වේවා. සියලු දෙනාටම සම්මා සම්බුදු සරණයි.